ජීවිතේ ගොඩ යන්න කියලා වැඩ කරන මිනිස්සු හැමදාම ගොඩ යනවා කියන තැනදී ගොඩ ගියේ නෑ. හැබැයි එක දෙයක් මතක තියාගන්න ඕනේ. ගොඩ යන වෙලාවට ගොඩ යනවා ලොවෙත් නැති වෙන්න. හැබැයි ඒ ගොඩ යන්නේ නිකන් ඉන්න මිනිස්සු නෙවෙයි. හැමදාම නිදි වරාගෙන වැඩ කරලා ඊළඟ දවසේ උදේම දවස අරඹලා ඒ දවස උදේම ප්ලෑන් කරලා අලුතින් හිතලා අලුත් දෙයක් කරන මිනිස්සුන්ට අලුත් පාරවල් තිබ්බා. ඉතින් මේ හැමදාම අලුත් විදියට හිතන්න, අලුත් විදියට හිතන්න පුරුදු වෙන්න. ජීවිතේ කවමදාකවත් කිසි දෙයක් නිකන් හම්බෙන්නේ නෑ. හැම දෙයක්ම අලුතින් දකින්න, අලුතින් හිතන්න, හැම වැටීමකටම නැගිටීමක් තියෙනවා. ඒ නැගිටීමක් තියෙන බව මතක තියාගන්න. කවදා හරි ඔබ මොනයම් හේතුවකදී පහතට වැටුණොත් අනිවාර්යයෙන්ම එතනින් නැගිටින්න පුළුවන් බව මතක තියාගන්න. ඔයා ප්ලෑන් කරපු දවස 100%ක් සාර්ථක නොවෙන්න පුළුවන්. හැබැයි එහෙම වුණා කියලා ඊළඟ දවසේ අලුතින් හිතන එක, ඊළඟ දවස වෙනුවෙන් මහන්සි වෙන එක නවත්තන්න එපා. ජීවිතේ ඔබටම කියලා දවසක් ඒවි. එදා වෙනකන් මහන්සි වෙලා වැඩ කරන්න. එදාට ඔබ දිනාවි, ආයෙ ලොවෙත් නැති වෙන්න. කාටවත් ඔබව පසු කරගෙන යන්න බැරි වේවි. අන්න ඒ දවස ඔබේ ජීවිතේ එන බව මතක තබා ගන්න. ඒ දවස වෙනුවෙන් වැඩ කරන්න. ඒ දවස දිනන්න අදම ජීවිතය අලුතින් හිතන්න පටන් ගන්න. අලුත් පාරවල් හොයන්න. මහන්සි වෙන්න, මහන්සි වෙලා වැඩ කරන්න. ජීවිතය දිනන දවසට නිහතමානීව පිළිගන්න. ඔබට ජය.